ඈ මොකෑ ඔහොම බලන්නේ? මෙහෙම තමයි නියම වඩ්ඩෝ. ආ මාෂල්ලාහ් මං වගේම මේ වඩ්ඩටත් ආයිබෝන් කිව්වා. ආයිබෝන් ආයිබෝන් මං වගේම හොඳ වඩ්ඩෙක් නේ. අඟල් 4.2 ඇති ඇති. බඩු වැඩෙන් දිවි රකින බොහෝ දුකින් කල් ගෙවන දුප්පතෙකි මං. ඇත්තට බඩු වැඩෙන් දිවි රකින බොහෝ දුකින් කල් ගෙවන දුප්පතෙකි මං. කිසිම හැඩක් නැති මෙළිය අරගෙන මං කරන විරිය කපලා කොටලා ඉරලා මැනලා හදන ලී බඩු. බඩු වැඩෙන් දිවි රකින බොහෝ දුකින් කල් ගෙවන දුප්පතෙකි මම. ගහට ගහ මොරටුවේදී හමු වෙනවා කියන්නේ මේකට තමයි ගොයියෝ. තේක්ක බුරුත නැඳුම් කළුවර ලෑලි ගෙනල්ලා සැදු බඩු කාගෙත් මනලෝලි විචිත්‍ර ලිය මල්කම් කැටයම් පේලි දමාපු අල්මාරිද හොඳ බඩු මේලි. පුටු සදන් සිත් තුටින කද බැඳන් කරට ගෙන කොළඹ ගෙන යමි. එහිදි මගේ පුටු සියල්ල විකුණුවොතින් මෙමට ලොල්ල මගේ මුහුණේ සිනා රැල්ල වැඩි වෙලා යති. බඩු වැඩෙන් දිවි රකින බොහෝ දුකින් කල් ගෙවන දුප්පතෙකි මං. ලා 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 ලා. අපි වර්නියර් කැලිපර් එකෙන් ඔක්කොම මයින්නේ නේ. හරියට නූලට දශමයට වැඩ. බලමු මෙතන කීයද? ආ. මේකේ අල්මාරියක් හදන්න ඉඩ මදි. කියතද යටු කැටයද නියනද බුරුමේ යොදාලා සැදු ලී බඩු පෙන්නයි අරුමේ බඩු වැඩ රැකියාවකි ගරු සරු ඇති මේ මොරටුවේ ඉපදුන අප සැම ලද උරුමේ බඩු වැඩෙන් දිවි රකින බොහෝ දුකින් කල් ගෙවන දුප්පතෙකි මං. ඇත්තද? කිසිම හැඩක් නැති මැලිය අරගෙන මං කරන විරිය කපලා කොටලා ඉරලා මැන හදන ලී බඩු. බඩු වැඩෙන් දිවි රකින බොහෝ දුකින් කල් ගෙවන දුප්පතෙකි මං. මේ වඩ්ඩා ටෙස්ටර් වලුත් වැඩ කරනවා. මේ ගහන්න වියදම් කරන්නේ මොකටද බොර සුපර් ග්ලූ ගාලා අලවනවනේ. කෙල ටිකක් ගහගෙන අලවන්න. අපේ වැඩ එහෙම තමයි. හැමදේම අර පිරිමැස්මෙන්. ඇනවලට ආ දැන් ඇත බැලු බැලු රැන රට හැම පැත්තේ පිට රට වලට පවා යවනවා ඇත්තේ. තියෙනවා කල් පැවැත්ම ඉහළම තත්ත්වේ. ඒකයි මෙහෙ ලී බඩු මුල් තැන ගත්තේ. බඩු වැඩෙන් දිවි රකින බොහෝ දුකින් කල් ගෙවන දුප්පතෙකි මං. කිසිම හැඩක් නැති මැලිය අරගෙන මං කරන විරිය කපලා කොටලා ඉරලා මැනලා හදන ලී බඩු. බඩු වැඩෙන් දිවි රකින බොහෝ දුකින් කල් ගෙවන දුප්පතෙකි මං. බඩු වැඩෙන් දිවි රකින බොහෝ දුකින් කල් ගෙවන දුප්පතෙකි මං. යෝනටත් ඕන නම් අල්මාරියක් හදාගන්න කියන්න. ගම් ගාලා හදලා දෙන්න පුළුවන්, සුපර් ග්ලූ දාන්න පුළුවන්, තව පාප්ප ගාලා අලවලා හදන්න පුළුවන්. ඇන වලට යන වියදම ඉතුරුයි. කොහමද මගේ වැඩ? One and only වඩ්ඩා. ආයෙ ජොයින් වෙන්න..